මේ මන්ත්‍රය ශ්‍රවණය කරන ඔබ තුළ කුමන ආදර ගැටලුව තිබුණත් ඔබ මේ මන්ත්‍රය ශ්‍රවණය කිරීමෙන් පසු ඔබගේ ආදර ගැටලුව අනිවාර්යෙන්ම විසදෙනවා. ඉතා රෞද්‍ර පෙනුමකින් හිටියත් කාලිමෑනියන් කියලා කියන්නේ ආදරවන්තයින්ට නිතර උපකාර කරන දේව මාතාවක්. වශී කර්මවල අතිශය බලගතු මන්ත්‍ර අතර නාම වශී වලට ඉතා ඉහළ තැනක් තියෙනවා. මොකද ඒ අදාළ පුද්ගලයා කෙරෙහිම මේ නාම වශී මන්ත්‍ර ජප කිරීම සිදු කරන නිසාවෙන් ඒ පුද්ගලයා ඉතා ඉක්මනින් ඔබට ආකර්ෂණය වෙන නිසා. අද අපි ඔබට ලබා දෙන මේ මන්ත්‍රය කාලිමෑනියන් උදෙසා ගායනා කරන ඉතාම බලගතු කාලිමෑනියන්ගේ සුවිශේෂී වූ නාම වශී මන්ත්‍රයක්. මෙමගින් ඔබ ආකර්ෂණය කරගන්නට කැමති ඕනෑම අයකු ඔබ කෙරෙහි ආකර්ෂණය කර ගැනීමේ හැකියාව පවතිනවා. මේ මන්ත්‍රයේ නම යන කොටසට ඒ පුද්ගලයාගේ නම මෙනෙහි කරගෙන මේ මන්ත්‍රය ශ්‍රවණය කරන්න. වීඩියෝවේ මන්ත්‍රයේ නම යන කොටසට ගාන්ටා ශබ්දයක් අපි ඇතුළත් කර තිබෙනවා. මේ ශබ්දය ඇසෙනවා සමගම ඔබ සිතින් ඔබ ආකර්ෂණය කර ගැනීමට බලාපොරොත්තුවෙන් සිටින පුද්ගලයාගේ නම මෙනෙහි කරන්න. ඔබ විශ්වාසයකින් යුතුව මේ මන්ත්‍රය ශ්‍රවණය කිරීම සිදු කරනවා නම් ඔබට මන්ත්‍රය අවසානයක් වෙන්නට ප්‍රථමයෙන් මෙයින් ප්‍රතිඵල ලැබෙන බවට ඉඟියක් ලැබේවි. මන්ත්‍රය අපි වීඩියෝවට ඇතුළත් කර ඇත්තේ ඔබ වාදනය කර යුතු නිසි වාර ගණනයන් වලට. ඒ නිසාවෙන් මේ වීඩියෝව දිනකට එක් වාරය බැගින් දින 21ක් ඔබට පහසු ඕනෑම මොහොතකදී ශ්‍රවණය කරන්න. මේ දින 21 යන්නට පෙර ඔබගේ ආදරය ඔබට අනිවාර්යයෙන්ම ලැබෙනවා. සමහර විට මේ මන්ත්‍රය අහන්න පටන් ගන්න පළවෙනි තප්පර කිහිපෙන් වුණත් ඒ දේ සිදු වෙන්නට පුළුවන්. ඒ දේ තීරණය වෙන්නේ ඔබගේ විශ්වාසය මතයි. ඔබට මහා කාලී මෑණියන්ගේ විහිද ආරක්ෂාව ලැබේවා. අපට සබ්ස්ක්‍රයිබ් කර අපට සහාය දක්වන ඔබ සියලුම දෙනාට සියලුම දෙවියන්ගේ විහිද ආරක්ෂාව රැකවරණය ලැබේවා. මන්ත්‍රය මෙතෙන් පටන් ශ්‍රවණය කිරීම ආරම්භ කරන්න. ඕම් ක්‍රීම් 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 වශ කරි කරි මම අග්න පලාය පලාය පටන් ඕම් ක්‍රීම් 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 වශ කරි කරි මම අග්න පලාය පලාය පටන් ඕම් ක්‍රීම් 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 වශ කරි කරි මම අග්න පලාය පලාය පටන් ඕම් ක්‍රීම් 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 වශ කරි කරි මම අග්න පලාය පලාය පටන් ඕම් ක්‍රීම් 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 වශ කරි කරි මම අග්න පලාය පලාය පටන් ඕම් ක්‍රීම් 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 වශ කරි කරි මම අග්න පලාය පලාය පටන් ඕම් ක්‍රීම් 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 වශ කරි කරි මම අග්න පලාය පලාය පටන් ඕම් ක්‍රීම් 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 වශ කරි කරි මම අග්න පලාය පලාය පටන් ඕම් ක්‍රීම් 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 වශ කරි කරි මම අග්න
පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් ක්‍රීම් ක්‍රීම්
වශ්‍ය කරී කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ්‍ය කරී කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ්‍ය කරී කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ්‍ය කරී කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ්‍ය කරී කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ්‍ය කරී කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ්‍ය කරී කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ්‍ය කරී කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ්‍ය කරී කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ්‍ය කරී කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ්‍ය කරී කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ්‍ය කරී කරී මම අග්න පලාය පලාය පටු ඕම් ක්‍රීම් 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 වශ්‍ය කරී කරී මම අග්න පලාය පලාය පටු